සිග්නල් ස්ට්‍රොං ටීත් මයික්‍රෝ කැල්සියම් සහ ප්‍රෝ ෆ්ලෝරයිඩ් සංයෝගය දත් ශක්තිමත් කරයි. රූපලාවන්‍ය සහ කේශ අලංකරණ ශිල්පීන්ගේ ගැටළු සාකච්ඡා කිරීම සඳහා ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා සමග සාකච්ඡාවක් ඊයේ ජනාධිපති කාර්යාලයේදී පැවැත්වුණා. රූපලාවන්‍ය සහ කේශ අලංකරණ ක්ෂේත්‍රයේ නිරතවන්නන්ගේ වෘත්තීයභාවය වැඩි දියුණු කිරීම, මූල්‍ය පහසුකම් සැලසීම සහ වෙළඳ ප්‍රවර්ධන හැකියාව ලබා දීම රජයේ වගකීම බවද ජනාධිපතිවරයා මෙහිදී පෙන්වා දුන් බවයි ජනාධිපති මාධ්‍යංශය පැවසුවේ. व्यवसाय संवर्धन अधिकारी सहाय रूपलावण्य क्षेत्रेट लबाधीमठ जनाधिपति ගෝඨාභය රාජපක්ෂ महता मेहिदी एककताव फलकृति बिनवा लीव आयुष कहा सबं संदक्वगे बबलन पिवितुरु समकट